හැමෝටම එනවා කියලා මම හිතනවා. Today I warmly welcome all of you our April exam revision copy series. ඉතින් මේ වෙද්දී අපේ copy series 6ක් කළා දිනවා. මේ අපි අද conduct කරන්නේ 6 වෙනි copy series එක. ඉතින් මම ඒකට ඔයාලව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් දැන් මේ වෙද්දී ගොඩාක් වැදගත් subject කතා කරා වගේම අදත් ඒ වගේම වැදගත් subject එකක් තමයි අපි මේ කතා කරන්නේ. මම ඔයාලා හැමෝටම හැමෝටම නේද? Are you hear me? ඉතින් අද ඉන්ඩස්ට්‍රියල් ලෝ ඒ කියන්නේ කම්කරු නීතිය ගත්තාම ලෝ ස්ටුඩන්ට්ස්ලට වගේම සාමාන්‍ය ජීවිතයේදීත් පුද්ගලයන්ට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි මේ ඉන්ඩස්ට්‍රියල් ලෝ කියන්නේ. ඉතින් ඉන්ඩස්ට්‍රියල් ලෝ එකේ අද types of employment ගැන තමයි මේ කොපි සීරීස් එකේදී කතා කරන්නේ. ඉතින් අද අපිට රිසෝස් පර්සන් විදිහට එකතු වෙන්නේ මිස්ටර් මිහිඳ සිල්වා second year student ඒ වගේම first year exam එකේ second class holder industrial law marks 69 ගත්තු අපි කවුරුත් දන්න මිස්ටර් මිහිඳ සිල්වා තමයි අද අපිට රිසෝස් පර්සන් එක වෙන්නේ. ඉතින් මෙතනින් එහාට මේ කොපි සීරීස් එක කරගෙන යන්න මම මිහින් ඔයාට ආරාධනා කරනවා. Yeah, hello, good evening, everyone. I hope I am audible and visible. ගිම්හනි මේ මාව පේනවා සහ ඇහෙනවා නේද හැමෝටම? ඔයාව ඇහෙනවා. ඔයාව පේන්නේ නැහැ. හරි. හරි නේද? හරි. හරි. මං හිතන්නේ මම පේනවා ඇති දැන්. හරිනේ? හරි. හරි. Before we begin, I'd like to humbly apologize for uh, a few technical issues we ran to as the I mean, I personally myself ran to, and then due to that we got a bit late to start the copy. But then again, I think now that we have started it, let's start the copy right away without further ado. ඉතින් හැමෝටම මම අපේ පැත්තෙන් පොඩි තාක්ෂණික දෝෂයක් වෙච්ච නිසා ඒ උච්ච පරක්කු ගැන කනගාටු පා කරනවා වගේම අපි දැන් වෙනල් කුප්පිය පටන් ගමු කියලා මම කියන්නේ වැඩි තව අපි කාලේ යවන්න නැතුව ඉක්මනට මේ කුප්පි සෙෂන් එක පටන් ගමු. ඒකට මුලින්ම කියන්න ඕනේ දෙයක් තමයි මම හිතන්නේ මෙතන ඉන්න ගොඩක් අය ආවිලා අපේ 150 බැච් එකේ ඒප්‍රිල් එක්සෑම් එක කරන කට්ටිය මේන්ලි සහ කලින් බැච්ලස් වලත් ෆස්ට් ඉයර් එක කියන්නේ ඒප්‍රිල් එක්සෑම් එක කරන කට්ටිය තමයි මෙතන ඉන්නේ. මොකද අපි මේ කුප්පි සීරීස් එක ටාගට් කරන්නේ ඒප්‍රිල් එක්සෑම් එකට. අනිත් දේ තමයි කියන්න ඕනේ අද මේක අපේ බැච් එකේ කියන්නේ අපි ඒප්‍රිල් ප්‍රෝ ස්ටඩීස් කුප්පි සීරීස් එකෙන් පළවෙනි පාරේ ඉන්ඩස්ට්‍රියල් ලෝ වලට මේ කරන ඒක නිසා මම අපි දැන් අද මම දැන් types of employment ගිමානි අපි දාලා තිබුණේ මේ ටොපික් එක විදිහට මම types of employment ටච් කරලා ඒ ගැන කතා කරන්නම්. නමුත් ඒකට කලින් මම චුට්ටක් අර අපි රෙඩි වෙන්න ඕනේ කොහොමද, සූදානම් වෙන්න ඕනේ කොහොමද කියන එක කියන්න. මොකද මට ඉන්ඩස්ට්‍රියල් ලෝ වලට මට මතක විදිහට
67ක් මාක්ස් තිබුණා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් B1කට මම හිතන්නේ ඒකට උඩින් මාක්ස් තිබුණා. ඉතින් සෙකන්ඩ් ක්ලාස් එකක් ඕවරෝල් තිබුණා. එතකොට ඒක අචීව් කරගත්තේ කොහොමද කියන එක මම හිතන්නේ ගොඩක් අයට වැදගත් වෙයි. මම ඒක මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකත් කිව්වොත් මෙතනදී ඉන්ඩස්ට්‍රියල් ලෝ සබ්ජෙක්ට් එක මොකද මම හිතන්නේ මේක අපි අර ගේම් ප්ලෑන් එක කලින් කිව්වට එහෙම අපි සබ්ජෙක්ට්ස් වලට වෙනම කොපි කරද්දී සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රියල් ලෝ වලට කරන පළවෙනි කොපිය මේක. ඉතින් also I'd like to thank the post studies team for giving me this very big opportunity, and I feel very grateful and very fortunate to have started the industrial law for the people who are sitting for the exams. ඉතින් මේ අප්‍රේල් එක්සම් එකට ඉන්න කට්ටියට ඉන්ඩස්ට්‍රියල් ලෝ වලට මම කිව්වා වගේ කරන කෙනෙක් ඉන්ඩස්ට්‍රියල් වලට කාර්මික ඉදිරි කරන පළවෙනි විදිය මේක. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ හැමෝටම සාර්ථකව කරගන්න. මම පටන් ගන්න කලින් මම කියන්නේ කුප්පිය විෂය කරුණු වලට යන්න කලින් චුට්ටක් කියන්නම්. මම මගේ පර්සනල් කරුණු සහ හැමෝම අපේ කට්ටිය කතා කරපු දේවල් වලින් මේ කොහොමද අපි කියන්නේ විශේෂයෙන්ම කාර්මික නීතිය කියන එක ඉන්ඩස්ට්‍රියල් ලෝ කියන එක අනිත් සබ්ජෙක්ට්ස් වලින් වෙන් කරලා කොහොමද ලකුණු ගන්න ස්කෝර් කරන්නේ එහෙම කියන එක. මොකද මම හිතන්නේ ඒක තමයි වැදගත් වෙන්නේ ගේම්හානි ගොඩක් කට්ටියටත් මම හිතන විදිහට. ඒ කියන්නේ පාඩම් කරන එකම නෙමෙයි අර පාඩම් කරන එක ඒ වෙලාවේ ගිහිල්ලා කියන්නේ එක්සෑම් එකේ ලියන්නේ කොහොමද කියන එක සහ හරියට පාඩම් කරන මොනවද ඒරියාස් පාඩම් කරන්න කියන එක මම හිතන්නේ ගොඩක් අයට ඒක හිතෙත් ඇති. ඒක නිසා මම ඒ ටික කියලා මේ ඉන්ඩස්ට්‍රියල් පටන් ගන්නම්. ඒ කියන්නේ ඒ ටික කියලා සබ්ජෙක්ට් එක පටන් ගන්නම්. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති තාමත් අපි කොලෙජ් එකේ ඉන්නේ මේ කොලෙජ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක නිසා සද්ද ඇහෙනවා. සද්ද එහෙම ඇහෙනවා නම් ගණන් ගන්න එපා. ඒ වගේම මගේ සද්දේ මදි නම් කියන්න. ගිම්හානි ඔයා හරි නැත්නම් මෙසේජ් එකක් ආවතින් කියන්න ඕන වෙලාවක ඒක මේ අපි බලමු. හරි. ඉතින් ඉන්ඩස්ට්‍රියල් ලෝ සබ්ජෙක්ට් එක ගත්තම මේ සබ්ජෙක්ට් එක අපේ සර්වේස්වරන්ස් කරන්නේ. එතකොට සර්වේස්වරන්ස්ගේ සාමාන්‍යයෙන් ටීචිං ස්ටයිල් එක තියෙන්නේ හරිම ෆ්‍රෙන්ඩ් ටීචිං ස්ටයිල් එකක්. ළමයි එක්ක ඔයගොල්ලෝ දන්න ඇති කන්වර්සේෂනල් විදිහට හරිම කතා කරලා එහෙම තමයි යා මේ සාමාන්‍යයෙන් ලෙසන් එක කරන්නේ. සර්වේස්වරන්ස් පොඩ්ඩක් ජෝක්ස් එහෙමත් කරනවා. ඔය අර ආච්චිගේ තාච්චිය ගැන එහෙම ඒවා එහෙම මතක ඇති කට්ටියට ඒ ජෝක්ස් වලින් තමයි සර් පාඩම එහෙම කරන් යන්නේ. අපිට මතක හිතෙන විදිහට පාඩම කරනවා. එතකොට ඒ සර්වේස්වරන්ස් සර්ගේ අනිත් මේක තමයි සර් බොහෝ වෙලාවට කියන්නේ පේපර් එක ගත්තොතින් අපි පේපර් එක සෙට් කරන විදිය එහෙම ගත්තොතින් ඇත්තටම එහෙම අර ගොඩාක්ම අන්එක්ස්පෙක්ටඩ් දේවල් එහෙම දාන්නේ නැහැ. සබ්ජෙක්ට් එක ඉන්ඩස්ට්‍රියල් ලෝ සබ්ජෙක්ට් එකක් විදියට සබ්ජෙක්ට් එක විදිහට ගත්තම සහ සර්වේස්වරන්ස්ගේ බොහෝ වෙලාවට එන ඒරියාස් ටික සාමාන්‍යයෙන් අපි අනිත් සබ්ජෙක්ට්ස් වල වුණත් ගොඩක් වෙලාවට අපි පාඩම් කරද්දී ඒ මගේ පළවෙනි ඇඩ්වයිස් එක තමයි හැමෝටම මම කියන්නේ පාඩම් කරද්දී රිවිෂන් එක දෙතුන් වතාවක්ම හොඳට අහන්න. දැන් අපි මම හිතන්නේ දැනටමත් අපේ රිවිෂන් එක ඉවරයි ඒප්‍රිල් එක්සෑම් එකට තියෙන. ඉතින් ඒ රිවිෂන් එක බලන්න. ඒ රිවිෂන් එකෙත් සර්වේස්වරන්ස්ගේ ඉන්ඩස්ට්‍රියල් ලෝ රිවිෂන් එක බලන්න. ඒකේ සර් කියන ඒ ඒරියාස් ටික මොකද මෙහෙම යනතක ඉන්ඩස්ට්‍රියල් ලෝ කියන සබ්ජෙක්ට් එකේ ඔයගොල්ලෝ ගත්තොතින් පැටර්න් එකක් විදිහට එන අනිවාර්යයෙන්ම මොකද පේපර් එකේ තියෙන පාර්ට්ස් දෙකකට. එතකොට මේ පාර්ට් A එකේ පාර්ට් B එකේ තෝරගෙන ලියන්න තියෙන questions පාර්ට් A එකේවයි පාර්ට් B එකේවයි ඕගොල්ලන්ට පෙනෙයි. එහෙම කරොත් මම හිතන්නේ ඒක අපි ඉස්සරහට යද්දී කතා කරමු. පාර්ට් A එකේ පාර්ට් B එකේ නේවා කියන්නේ payment of gratuity ඒක එහෙම ඊට පස්සේ තව ඔය වගේ ඒරියාස් කීපයක් තියෙනවා. ඒවා අනිවාර්යයෙන්ම පාර්ට් B එකට එන්නේ. ඒවා කවදාවත් පාර්ට් එකේ රිපීට් වෙන්නේ. එතකොට ඔයගොල්ලෝ ප්‍රිපෙයාර් වෙන්න ඕනේ ඒ ප්‍රශ්න ගාන තියෙනනේ. මේ ප්‍රශ්න ගානට එතකොට ඒකෙන් අපිට බලලා ප්‍රිපෙයාර් වෙලා යන්න පුළුවන්. payment of gratuity කියන ප්‍රශ්නේ අනිවාර්යයෙන්ම කියන්නේ මම හිතන්නේ මම ඇනලයිස් කරපු විදිහට ගොඩක් ඒ කියන්නේ දිගටම ආපු නැති අවුරුද්දක් නැහැ. හැම අවුරුද්දෙම වගේ රිපීට් වෙච්ච ප්‍රශ්නයක් payment of gratuity ඒරියාවේ. ඉන්ඩස්ට්‍රියල් ලෝ වල ඒක මම ඒකත් එක්කම එන්නම් අනිත් මේ පොයින්ට් එකට මගේ ඉන්ඩස්ට්‍රියල් ලෝ වල තියෙන්නේ අතරම කෑලි කියන්නේ ටෙස්ට් ෆෝ වර්ක්මන් types of employment ඊට පස්සේ TEVA act එක industrial disputes act එක ඊට පස්සේ payment of gratuity ඔය ටික ඊට පස්සේ labor tribunals ඔය වගේ පොඩි පොඩි areas ටිකක් තියෙන ඔක්කොම topics 10ක් විතර ඇති. මේ 10න් කරකවල තමයි අපි ලියන ප්‍රශ්න කියන්නේ අපි ලියන්න ඕනේ ප්‍රශ්න 6 අපෙන් අහන්න. එතකොට ඒ තුන තෝරගෙන අපි පාර්ට්ස් දෙකෙන් ලියන එක පහ තෝරගන්න තියෙන මොකද පළවෙනි ප්‍රශ්න අනිවාර්යයෙන්ම. එතකොට ඒ ප්‍රශ්න ටික ඔක්කොම අපි කම්පයිල් කරගෙන අපි මේ ලියද්දී අපිට ප්ලෑන් එකක් අපි ඔළුවෙන් හදා ගන්න පුළුවන්. ඔය ටොපික්ස් ටිකෙන් අපි මොනවද ලියන්නේ මොනවද ලියන්නේ නැත්තේ
කියන එක කලින් අයිඩයක් ගත්තද. ඉතින් ඒකත් මම හිතන්නේ ඉන්ඩස්ට්‍රියල් ලෝ සබ්ජෙක්ට් එක පාඩම් කරද්දිම මතක තියාගන්න. මොකද ඒ කියන්නේ මෙහෙමයි හැමදේම දැනගෙන ඉන්න එක හොඳයි හැම ඒරියා එකම. නමුත් අපි එක්සෑම් ටාගට් නිසා මේ වෙලාවේ කාලෙත් ඉතුරු කරගන්න ඕන නිසා ස්මාර්ට් වෙන්න ඕන නිසා මම කියන්නේ ඔයගොල්ලෝ ලියන්න නැති ඒරියාස් තියෙනවා නම් පර්ෆෙක්ට්ලි ෆයින්. මගෙත් එහෙම ඒරියාස් තිබුණා. ඒ කියන්නේ ඒවා ඩ්‍රොප් කරලා මේ ඒරියාස් ටික බලා ගන්න. හැබැයි ෂුවර් එකටම මේකේ මේ ඒරියා එකනේ එන ඒරියා එකක් සහ ඒ පාර්ට් එකේ එන ඒරියා එකක්. ඒ පාර්ට් එකේ වාට ඒ ඒරියා එක නැති වුණොත් අනිත් ඒරියාස් ඒ දෙක හෝ තුන බැලන්ස් කරලා ලියන්න පුළුවන් විදිහට ඒක හදාගන්න. එතකොට මම හිතන්නේ ඉන්ඩස්ට්‍රියල් ඔය ටික කිව්වම නම් ඔයගලන්ට තේරෙනවා ඇති. ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රියල් ලෝ පේපර් එක කොහොමද මැනේජ් කරන්න ඕනි කියන එක පාර්ට්ස් දෙකට මේවා කරලා කරන්න. අනිත් එක ගොඩක් වෙලාවට මම හිතන්නේ ඉන්ඩස්ට්‍රියල් ලෝ මැන්ඩේටරි ක්වෙස්චන් එක ටෙවා ඇක්ට් එකෙන් එන්නේ. OIDA එකේ මිනිස්ටර් ඇන් කමිෂනර්ගේ පවර්ස් එක එන්නේ. ඒ දෙක තමයි සාමාන්‍යයෙන් එන්නේ. එතකොට ඒ සෙක්ෂන්ස් පාඩම් කරලා ලියන්න තියෙන දෙකක්. එතකොට ඒ සෙක්ෂන්ස් ඇක්ට්ස් දෙකකින් එන්නේ. ඉතින් මතන අපේ පාර ඔක්ටෝබර් 2025 එක ආවේ මං ගාව පේපර් එක තියෙනවා. ඒ පේපර් එකේ ඔක්ටෝබර් 2025 පේපර් එකේ අපිට ඇවිල්ලා තිබුණේ ටෙවා ඇක්ට් එක. ඒකට ටෙවා ඇක්ට් එකේ එන මේවත් එක්ක කොහොමද ලියන්නේ කියන එක. ඉතින් එතකොට අපිට ක්ලිය අයිඩ එකක් තියෙන සාමාන්‍යයෙන් පැටර්න් එකට වගේ තමයි ඒක යන්නේ. ටෙවා ඇක්ට් එකේ අයිඩ එකේ මේවයි කියන එක. එකොට මම අපේ ඔක්ටෝබ පේප එක ගත්තුතින් මට චුටි වෙලා දෙන්න ඔක්ටෝබ පේප එක අපි ගත්තුතින් මිතින් පලවෙනි ප්‍රශ්න තියෙන mandatory question එක discuss the extent to which the provisions of the termination of employment of workmen special provisions act කියන්නේ ඒවා act එක act provide job security to the workmen against non disciplinary terminations. ඒතර මේ disciplinary terminations termination misconduct කියන එකත් one of the main parts of industrial law. But I think since the part that we chose today was for is types of workmen, I think it's better to now go to that now, since I think for about 15 minutes I discussed about the paper. And also guys, since this is the first copy, I am not going to give you everything, and I'm pretty sure there's like a couple of 151 people as well who are freshers. So I don't know whether they are taught this part still. ඔගලන්ට තාම කියලා දීලා නැහැ. තියෙනවද දන්නෙත් නැහැ 151 එකටත්. ඒක නිසා අපි හිමීට කියන්නේ පොඩ යමු. මම හිතන්නේ 150 සහ අපේ පාරක් එක්සෑම් එක try කරපු හරි මේක එක අවුරුද්දක් කරපු කට්ටිය දන්නවා ඇති. ඒ කියන්නේ දන්නවා සහ lectures වලට ඉඳලා හරි පාඩම් කරා නම් හරි පොඩි හරි අවබෝධයක් ඔයගලන්ට තියෙනවා. නැතත් මේ කොහොමද කුප්පිය දාන්නේ අර ඕනම ටික මේවා කරගන්නනේ අපි. දැන් කුප්පි සීරීස් එකක් විදිහට අතර මේක කියන්න ඕනේ යන්නේ. එතකොට කුප්පි සීරීස් එකේදී අපි කුප්පි සීරීස් එකක් කියන්නේ මේක තව අපිට කුප්පි ඉස්සරහට එනවා. බොහෝ වෙලාවට අපි ඒක ඔයගලන්ට කියන්නම්. ඒ කියන්නේ අපි බෙදාගෙනද කොහොමද වෙන්නේ කියන එක. එතකොට ඒ ඉස්සරහට එන සෙෂන්ස් වලදීත් අපි කතා කරමු මේ වගේ පාර්ට්ස් බෙදාගෙන කතා කරමු. දැනට මම types of workmen මේක ගැන කිව්වොතින් අපිට ඔක්ටෝබර් 2025 එක ගත්තොතින් ඔක්ටෝබර් 2025 එකේ third question එකේ guys එනවා explain the legal aspects relating to probationary employment in private sector. ඔක තමයි third question එක. ඒ කියන්නේ part 1 එකේ third question එක මේ industrial law paper එකේ. the third question එක අහලා දෙනවා probationary. ඒක මම සිංහලෙන් කිව්වොතින් පෞද්ගලික අංශයේ පරිවාස හැකියාවලට අදාළ නීතිමය පැති පැහැදිලි කරන්න. එතකොට පරිවාස මේක කියන්නේ probation employment තමයි මම කිව්වේ. අනිත් එක මම විශේෂයෙන්ම කියන්නේ මම ඉංග්‍රීසි මීඩියම් කියන්නේ එකකින් එක්සෑම් එක කරපු නිසා මම පොඩ්ඩක් ඉංග්‍රීසි මීඩියම් එකෙන් මේවා එක්ස්ප්ලেইন කරත් සහ මේවා වෙද්දි ඒක මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා හදාගන්න. ඒ කියන්නේ ඉස්සරහට මම ගොඩක් අර සිංහල ටර්ම්ස් එක එක්ස්ප්ලেইন කරන්නම්. නමුත් දැනට මේ මම කිව්වේ ඒ කියන්නේ පළවෙනි අපි පළවෙනි පාර්ට් එකේ තිබ්බ තුන්වෙනි ප්‍රශ්නේ අර පෞද්ගලික අංශයේ probationary employment කියන එක පැහැදිලි කරන්න. ඒතකොට types of workmen වලින් එන ප්‍රශ්නයක් තමයි අතරම ඕක. සහ විශේෂයෙන් කියන්න ඕනේ මේ මම මේ පාර්ට් එක තෝරගත්තේ මේ types of workmen කියන එක බොහෝ වෙලාවට first part එකේ අර මම ඔයගලන්ට කියවනේ part 1 part 2 කියලා වගේම මම නිවැරදි කිරීමක් කරන්න ඕනේ. මේකේ කියන්නේ තියෙන්නේ අපේ paper එකේ පළවෙනි කොටසෙන් ප්‍රශ්න 4ක් සහ දෙවෙනි කොටසෙන් ප්‍රශ්න 2ක්
තෝරගෙන තමයි පිළිතුරු ලියන්න තියෙන්නේ. එතකොට පළවෙනි ප්‍රශ්නේ අනිවාර්ය වෙනවා ලකුණු 20ක් පෙරේන වෙනවා. අනිත් හැම එකටම 16ක් වෙනවා. එතකොට අර මං කිව්වා වගේ පළවෙනි කොටසෙන් අපිට ඇත්තටම ඒ කියන්නේ එකක් හතරක් තෝරගන්න කියද්දි එකක් යනවනේ. පළවෙනි එක ගියා ඊට පස්සේ තව තුනක් තමයි තියෙන්නේ. එතකොට ඔක්කොම ගාන 5යි. එතකොට පහෙන් අපි හතරක් තෝරගන්න ඕනේ. ඒ හතරෙනොත් ඒ කියන්නේ පහෙන් එකක් ගෑම හතරයි හතරෙන් තුනක් තෝරගෙන එකක් අතරින් පුළුවන්. ඒ වගේ ඔප්ෂන් එකක් තමයි තියෙන්නේ. අනිත් එක ඉතුරු එකේ දෙවෙනි කොටසෙන් දෙකක් තෝරගන්න ඕනේ. හතරක් තියෙනවා. හතරෙන් දෙකක් තෝරගෙන ලියන්න ඕනේ ප්‍රශ්න. ඒකට බොහෝ වෙලාවට මේ types of employment කියන පාර්ට් එක එන්නේ පළවෙනි කොටසේ. එතකොට මේක ගයිස් මම හිතනවා ගොඩක් අය මෙහෙමයි ඒක ඕගොල්ලන්ගේ පර්සනල් ප්‍රිෆරන්ස් එක අතාරිනවද නැද්ද කියන මොකද පළවෙනි පාර්ට් එක ගොඩක් අපි විහිර කරලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රශ්න 5ක් දීලා 4ක් අනිවාර්යෙන් කරන්න ඕනේ ඒකේ. ඒකට පළවෙනි ප්‍රශ්නෙත් අනිවාර්යයි. ප්‍රශ්න 4කින් 3ක් තෝරගන්න ඕනේ. දැන් කොහොම වෙලාවට මේක අතාරිනවද? සමහරු මේක අතාරින. නමුත් මම පර්සනලි හිතන්නේ මේක මේ වගේ මේ කොටස ඇවිල්ලා මම මේක තෝරගත්තේ අතර මුලින්ම කරන්න ටෙස්ට් වර්ක් මෙන් වගේ කෑල්ලක් නැතුව මේක ඇවිල්ලා මේ විභාගයේදී පොඩි ප්‍රමාණයක් විතරක් ප්‍රශ්න කරන හැබැයි ලකුණු දැන් මේ මම කියවපු ඒ තනි වගන්තියේ ප්‍රශ්නෙට ලකුණු 16ක් තියෙනවා. පෞද්ගලික අංශයේ පරිවාස රැකියාවල අදාළ නීතිමය පැති පැහැදිලි කරන්න කියන ප්‍රශ්නෙට ලකුණු 16ක්. ඒතකොට ඒ වගේ එකක් හරියට මේ අනිත් එක මේකේ තියෙන්නේ ඒ ටයිප්ස් ගාන රටාවක් විදිහට පොඩ්ඩක් අපිට ඒක අපි දැන් අපි කියන්නේ ඇත්තට මම කලිනුත් කිව්වා වගේ ටැක්ටික්ස් කියලා දෙන්න දැනන්නේ පොඩ්ඩක් ඒක බලන්න. අපි ගත්තොත් 2024 එකේ අහන එකට වෙනස් එකක් තමයි 2025 එකේ අහන. එතකොට 2025 කියන්නේ සොරි 2024 ඒප්‍රිල් එකේ ආපු එක නෙමෙයි 2024 ඔක්තෝබර් හරිනේ 2024 ඔක්තෝබර් එකට වෙනස් එකක් තමයි 2025 ඒප්‍රිල් 2025 ඒප්‍රිල් වලට වෙනස් එකක් 2025 ඔක්තෝබර් ආයෙත් 2025 ඔක්තෝබර් එකට වෙනස් එකක් තමයි 26 ඒප්‍රිල් එක කියන්නේ ඕලා කරන එක. එතකොට ඒ පැටර්න් එකකට රිපීට් වෙන ගතියත් ඔය types of employment එකේ තියෙනවා. ඉතින් ඒකත් අපි මතක තියාගන්න ඕනේ. මොකද දැන් මම අපි පොඩ්ඩක් අවධානය යොමු කරොත් 2024 පේපර් එකට 2024 ඔක්තෝබර් පේපර් එක මම අහලා තිනවා 2024 ඔක්තෝබර් පේපර් එකේ අහලා තියෙනවා මෙන්න මෙහෙම explain the important aspects of the interpretation of the following type of employment the minimum retirement age of workers act number 28 of 2021. එතකොට මේ ඇක්ට් එක එක්ක තමයි හැමතිස්සෙම මේ ගොඩක් වෙලාවට කියන්නේ හැමතිස්සෙම මේ ගොඩක් වෙලාවට මේ ලීගල් ප්‍රොවිෂන්ස් දැන් අපි අතරම කරන්නේ ලෝනේ ඉන්ඩස්ට්‍රියල් ලෝ කාර්මික නීතියනේ. එතකොට මේ මිනිමම් රිටයර්මන්ට් ඒජ් එක කියන්නේ අවම විශ්‍රාම වයස පිළිබඳ තියෙන පනත. හරිද? සේවකයන්ගේ අවම විශ්‍රාම පිළිබඳ අවම විශ්‍රාම වයස පිළිබඳ තියෙන පනත අංක 28 2021 අංක 28 දරන ඒ පනත අනුව තමයි මේක මේ වෙනස් වෙන්නේ. එතකොට ඒකේ දැන් මේ බලන්න මේකේ අහලා තියෙනවා එක එම්ප්ලොයිමන්ට් ටයිප් එකක් නෙමෙයි. මේකේ අහලා තියෙනවා ප්‍රොබේෂනරි එම්ප්ලොයිමන්ට්, ෆික්ස්ඩ් ටර්ම් එම්ප්ලොයිමන්ට්, කැෂුවල් එම්ප්ලොයිමන්ට්, සීසනල් එම්ප්ලොයිමන්ට් ඔය හතර. ඒ කියන්නේ අර මං කිව්වේ ඒගොල්ලන් ටයිප්ස් හතරක් තියෙනවා කියලා කලින්. ඒ හතර ගැන වෙන වෙනම ලියන්න කියලා කෑලි හතරකට කඩලා ප්‍රශ්න කරලා තියෙනවා. එතකොට ඒ විදිහට තමයි 2024 ඔක්තෝබර් කියන්නේ. අපි 2024 ඒප්‍රිල් එක ඇනලයිස් කරුවා. ඉතින් 2024 ඒප්‍රිල් පේපර් එකේ අහලා තියෙන ප්‍රශ්නේ අපි ගියෝතින් 2024 ඒප්‍රිල් වල ගියෝතින් අපි ඒප්‍රිල් එක ගියෝතින් එකැනෙ ඔය ටෙස් මේ ටයිප්ස් of employment කියන පාර්ට් එක ඇත්තටම මෙහෙම ටෙස්ට් කරලා නැහැ ඒ පේපර් එකේ. ඒකට ඒ පේපර් එකේ ඉන්නේ පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙනවා ඉන්ඩස්ට්‍රියල් ඩිස්පියුට්ස් ඇක්ට් එක ගැන. ආයේ දෙවෙනි ප්‍රශ්නේ අහලා තියෙනවා company terminated the services probationary period calculations. එතකොට මේකේ මේ රිලීෆ්ස් කැලි දෙකක් එකට එකතු කරලා අහලා තිනවා again
මම කියපු කියන්නේ මම අනිවාර්ය කරන්න ඕනේ කියන්නේ අර වෙනම අහලා නැහැ දෙවනි පාර්ට් එකේ එකතු කරලා අහලා තියෙනවා ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා මේ රිලීෆ් කියන්නේ සීකින් රිලීෆ් කියන පාර්ට් එක. what are the reliefs කියන එක. එතකොට ඕක 2024 ඒප්‍රිල් පේපර් එකේ දෙවනි ප්‍රශ්නේ ආයෙ අහලා තියෙනවා probationary servant කෙනෙක් විදිහට හිටපු කෙනෙක්. එයාට රිලීෆ් ආවේ කොහොමද කියන එක ඒ කෑල්ලක එක මික්ස් කරලා. එතකොට දැන් මේ මේක එහෙම පොඩි ට්‍රෙන්ඩ් එකකුත් තියෙනවා මේ types of employment එක එහෙම වෙනම කෑල්ලක් එක්ක කපල් කරලා අහන්න. අපි ආයෙ ගියොත් 2023 ඔක්තෝබර් පේපර් එකට ඒකෙත් again කියලා තියෙනවා third question එක PETA Minimart Limited Employment 12 workers එහෙම දීලා the wages were according to a period of 2 weeks. The sales assistants wish to know whether they are casual workers or permanent workers in the PETA market කියලා. එතකොට ඒකත් ආයේ එන්නේ අර casual employers මම කිව්වේ permanent workers ඒක casual employment seasonal employment permanent employment probationary ඔන්න ඔය හතර ඒ categories හතරට දාලා තමයි එන්නේ අර ඒ වගේ ඔය එක ලොකු එකක් නෑ නමුත් අනිවාර්යයෙන්ම ටෙස්ට් කරන ඒරියා එකක් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම එක්ක කම්බයින් හරි ගොඩක් වෙලාවට ඉන්ඩිවිජුවලි ටෙස්ට් කරන ඒරියා එකක් හරි මම හිතනවා දැන් අපි සාමාන්‍යයෙන් කතා කරලා 2025 ඔක්තෝබර් එක කතා කරා 25 ඒප්‍රිල් එක කතා කරා 24 ඔක්තෝබර් එක කතා කරා 24 ඒප්‍රිල් එක කතා කරා ප්‍රශ්න පත්‍ර හතරක් කතා කරා ඔක්තෝබර් 2023 එකත් මම කිව්වා ඔයගොල්ලන්ට පෙටා මිනිමකට එක කතාව ඒක අපි ලෙක්ස් පේපර්ස් පහක් පස්සට කතා කරලා තියෙන්නේ ගයිස් එතකොට ඒක හරි අපි එහෙමනම් දැන් මං හිතන්නේ the time is goes around 8 වෙලාව 8 වගේ අපි යමු නෝට් එක බලන්න මේ ඔයගොල්ලන්ට මේ තියරි පාර්ට් එක මම කියනවා මම හිතන්නේ දැන් ඔයගොල්ලන්ට 151 කට්ටියටත් පොඩි හරි අවබෝධයක් ඇති මම කිව්වා ටයිප්ස් අතර අර පේපර් එකෙත් අහලා තිබුණා ඒ විදිහට මේ ප්‍රශ්නේ permanent employment casual employment seasonal employment probationary employment ඕකනේ ඔය හතර මේකෙත් තිබ්බ මට විනාඩියක් දෙන්න හරි ගයිස් thank you මම මේ මගේ තිබෙන නෝට් එක සාමාන්‍යයෙන් මම රිපර් කරපු නෝට් එක ඕගලන්ට මේ කුප්පිය කරද්දි මම ප්‍රෙපෙයාර් කරගත්ත පොඩි නෝට් එකක් තියෙනවා ඒක මම හිතුවා ඕගලන්ට ස්ක්‍රීන් ෂෙයා කරලම මම පෙන්නන්නම් ඇත්තටම මම කියන්නේ අපේ බැච් එකේ බැච් ෆස්ට් බැච් ටොප් වෙච්ච එකේ මෙන්ෂන් කරනවා අයෝධ්‍යක්කගේ නෝට් එක මේ නෝට් එකෙන් තමයි මම ස්ටඩි කරේ අයෝධ්‍යක්කගේ ප්‍රොපර් පර්මිෂන් නැතුව අපි මම ඔයගලන්ටත් පෙන්නන්න මේ නෝට් එක ස්ක්‍රීන්ෂා කල්ලා මම පෙන්න්න එතකොට මහිතන්න අපි හැමෝටම කලියවෙයි මොක් ගැන අපි කතා කරන්න කියනක ම එතකොට පෙන්න්න මොකද ඔගලන්ටත් වැඩිපුර කලියවේ ලියල තියෙනක හයිලයිට් කල තියෙන ටිකත් එක්කම බලුව So guys, මෙතන තියෙන types of employment එක. So once we identify the workman, thereafter we have to decide under what type of employment he or she comes. So මේ employment කියන එක තමයි ඉන්ඩස්ට්‍රියල් ලෝ වල වැඩියෙන්ම කතා කරන්නේ employer employee relationship එක employer කියන්නේ කවුද employee කියන්නේ කවුද ඒ ඔක්කොම තමයි ඔය ඉන්ඩස්ට්‍රියල් ලෝ වලට ඇත්තටම අයිති වෙන්නේ. ඉන්ඩස්ට්‍රියල් කියන්නේ කාර්මික කම්කරුවෙක් කියන්නේ කම්කරුවා කියන්නේ අපි කියනවා සේවකයා සේවකයා කියලා මම හිතන්නේ සිංහලෙන් ඒ ටර්ම්ස් එක. මේක තියෙනවා මේ නෝට් එක ඉංග්‍රීසි වලින් තියෙන්නේ. මේක තියෙන්නේ because the terms and conditions of employment in particular the right of the employer to terminate a workman of his contract depends on the type of employment in which he or she is employed. මේක කියන්නේ මේ උගලන්ට මම අර test for workmen කියන්නට කලින් අර ඒකෙදි test for workmen කියන එකේ සඳහන් වෙන ප්‍රධාන දේ තමයි contract
of employment contract for employment කියන දෙක. ඒකට ඒකෙන් කියනවා කවුරු හරිට contract එකක් තියෙනවා නම් ඒ කියන්නේ යා contract එකක් sign කරලා තියෙනවා නම් මෙයත් එක්ක ටර්මිනේට් කරන්න බෑ කියලා ඒක වෙනමම කොටසක අපි ඉගෙන ගන්නවා. ඒක මම හිතන්නේ මුලින්ම ඕගොල්ලෝ ඉගෙන ගන්න පාඩයක්. ඒ contract එකක් sign කරලා තියෙනවා නම් යාව hire කරා පස්සේ fire කරන්න බෑ. නමුත් hire fire basis කියලා අපි දන්නවා. කියන්නේ එහෙම work වෙන්න type එකක් ඉන්නවා. ඒගොල්ලොන්ව කෙලින්ම ඒ කියන්නේ hire කරාට පස්සේ boss ට පුළුවන් fire කරලා දාන්න. නමුත් මෙතනදී also I must mention ඔයවට එක්සෙප්ෂනල් කෝඩ් කේසස් තියෙනවා. කියන්නේ contract එකක් නැතුව වුණත් binding contract එකක් තියෙනවා. සමහර තැන්වලදී court case එකකින් decide කරලා තියෙනවා okay this is a binding contract so this person can't be fired like that right away කියලා. ඒකට ඒ කියන්නේ කිවිසුමක් හැදිලා තියෙනවා. මෙයා මෙහෙම ඉක්මනට එහෙම fire කරලා දාන්න බෑ කියන එකත් සමහර නඩු තීන්දුවල තියලා තියෙනවා written contract නැති තැන්වල. ඉතින් මම හිතනවා guys පැහැදිලි ඇති කියලා චුට්ටක් ඒ කෑල්ල අපි තියලා දැන් මෙතනට එමු. දැන් මේකේ කියලා තියෙන්නේ අතර මේ කතාව employment particularly කියන්නේ employer කෙනෙක්ට තියෙන එයාගේ depend වෙනවා කියලා type of employment කියන එක. එතකොට the employers may give different labels or designations with regard to the types of employment in which the workers are employed. දැන් මේ employers කියන්නේ අතරම සේව්‍යයා කියන මනුස්සයා. ඒ කියන්නේ අපේ boss කියන කෙනා හරි කියන්නේ ලොක්කා කියන කෙනා සාමාන්‍යයෙන් එයාට පුළුවන් different labels දෙන්න. ඒ කියන්නේ උදාහරණයක් විදිහට manager කියලා දෙන්න පුළුවන්, worker කියලා දෙන්න පුළුවන්, labor කියලා දෙන්න පුළුවන්, CEO කියලා labels designations අරන් මේවා දෙන්න පුළුවන්. නමුත් ඒ මොන label එක දුන්නත් මේ කියන්නේ with regard to type of employment කියන්නේ මොන label එක දුන්නත් අර පොඩි සිද්ධාන්තයට යනවා. කියන්නේ contract for employment, contract of employment යටතේ ඒ දෙක අනුව තමයි අපි බලන්නේ. කියන අධිකරණයට වැඩක් නැහැ. අධිකරණ නිසා නීතියට වැඩක් නැහැ. මොකක්ද ඒකේ තියෙන designation එක කියලා. උදාහරණයක් විදිහට සමහර වෙලාවට කියන්නේ මෙහෙම වෙන්නේ නැහැ. උන්ට CEO කියලා designation එක දුන්නත් කම්පැනි එක එහෙම වැඩ කරත් සමහර වෙලාවට ඉක්මනට කියන්නේ ලොක්කට හිතනලාක ෆයර් කරලා දාන්න පුළුවන් මේවා තියෙන්න පුළුවන්. තේරෙනවද? ඒ විදිය අනුව ඒ කියන්නේ පොඩි කම්පැනි එකක මොකක් හරි අපි ගත්ත තියෙනවට හරි ඒ වගේ දේවල් එක්ක මේ වලට හරිම volatile condition එකක් මේ title එක or designation එක whatever the employer give the employee. ඊට පස්සේ මේක කියනවා but other labels or the designations given by the employers are not final and conclusive. දැන් මම කියපු තමයි මේ පැහැදිලි කරලා තියෙන්නේ final and conclusive නෙමෙයි කියන එක. Labor commissioners and labor courts can see the fact and decide whether the workers are permanent workers or workers coming under different types of employment. දැන් මේක කියන්නේ පැහැදිලිවම permanent work කෙනෙක් මම ඔයගලන්ට කිව්වා contract of employment තියෙන කෙනෙක් කියන්නේ contract එකක් එක්ක යන employment එකක් තියෙන කෙනෙක් තමයි permanent worker කෙනෙක් කියන්නේ. ඒ permanent worker කෙනෙක්ද නැත්නම් වෙන අර මතකද අපි කලින් කතා කරලා permanent employee ට අමතරව seasonal employment, probational employment එහෙම කියලා. ඒකට ඒ අන්න ඒවා තමයි මේ තියෙන්නේ. උදාහරණයක් විදිහට employer may give a letter of appointment as a temporary worker, but the labor commission and the labor courts can see the facts and decide that the worker is not a temporary worker but a permanent worker. ඒ කියන්නේ මේක කියන්නේ පැහැදිලිවම නීතිය අනුව අපි labor tribunals කියලා කියන කම්කරු උසාවියට පුළුවන් ඔයාගේ සේවයා ඔයාට කිව්වට හරි ඔයා ටෙම්පරරි වර්කර් කෙනෙක්. ඒ කියන්නේ ඔයා අපි සිංහලෙන් කියන්නේ මේ නිල ස්ථාවර නොවන කියන අස්ථාවර සේවක ස්ථාවර නොවන සේවකයෙක් කියලා කිව්වත් ඒ ඔයා කරන වැඩේ ඔයා හිටපු කාලය යනුව බලලා කම්කරු උසාවියට තීන්දුවක් දෙන්න පුළුවන් නැහැ. මෙයා ස්ථාවර සේවකයෙක් permanent employee කෙනෙක් මේ කම්පැනි එක කියන එක ඒ බලය තියෙනවා regardless of the title that your employer gives you. ඊට පස්සේ මේ permanent employment කියන එක minimum retirement මම වලට කලින් උත්තරම minimum retirement age of workers act එක ගැන මේකේ මෙතන මේ අකලිලා තියෙනවා read the article කියලා. I must mention guys as a side fact මේ සර්වේස්වරන්ස සාමාන්‍යයෙන් ගොඩක් articles ලියනවා. සර්වේස්වරන්සගේ කියන්නේ මේ ඔයගොල්ලෝ VLE එකේ classroom එකෙන් ගත්තාම බලන්න පුළුවන්. එයාගේ තියෙනවා reading materials කියලා articles සාමාන්‍යයෙන් මේ ජෆ්නා law journal එකට ලියපුවා තියෙනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් KDU law journal එකට ලියපුවා තියෙනවා. ඒ වගේ ගොඩක් ඒ වගේ articles scholarly articles සාමාන්‍යයෙන් මොකද සර්වේස්වරන්ස කියන්නේ ප්‍රොෆෙසර් කෙනෙක් අතර ප්‍රොෆෙසර් ඒ සර්වේස්වරන්
ඉතින් ප්‍රොෆෙසර් සර්වේස්වරන් ලියපු ආටිකල්ස් තියෙනවා. එතකොට ওই ආටිකල්ස් වල එයා ඇනලයිස් කරනවා, එයා කතා කරලා තියෙනවා. හරිම ඒවා ඉන්ටරෙස්ටිං. මම හිතන්නේ ඒ කියන්නේ මෙහෙමයි හැමෝටම කියවන්න කියලා නෙමෙයි මම කියන්නේ. හැබැයි කියවද්දි ඉන්ටරෙස්ටිං. ඒ ආටිකල්ස් කියවන්න පුළුවන් නම් ඇත්තටම හොඳයි. එතකොට ඒ වගේ සිටුේෂන් එක තමයි මෙතනදී අපිට මේ තියෙන්නේ. ගැනේ කියනවා සාමාන්‍ය සර්ගේ ක්ලාස් එකේදී ක්ලාස් කියන ගණනදි කියන විදිහේ පොයින්ට් එකක් තමයි මේ ආටිකල් එක කියවන්නේ. ඒකට දැන් මේ minimum retirement of age minimum retirement age of workers act එක ගන්න which was enacted in 2021 November. මම කියන number 20 මට මතකද number 20 of 2021. ඒ ඇක්ට් එක ගැන ආටිකල් එකක් ලියපු එකක් තමයි මම දැන් මේ කියලා තියෙන්නේ මේ read the article on the minimum retirement age කියන එක. මේ ඇක්ට් එක it applies under following conditions. The act is ඒ ඇක්ට් එක හැමෝටම apply වෙන්නේ නැහැ. ඒක apply වෙන්නේ private sector එකටයි 15 මේ තියෙන කියන්නේ මේ ඇක්ට් එකේ according to the act private sector and the employees, the workers who are 15 or more, 15 or more of age at the workplace, according to the act, the minimum retirement age is 60. So මෙතනදී කියන්නේ the minimum age is 16. But there are 71 categories where you can't employ a kid under 18. මේ domestic workers ඒ වගේ ඒවා කියලා තියෙනවා. කියන්නේ ඒ වගේ special conditions වලදී 18 මේක ඇවිල්ලා ඇත්තටම very specific detail එකක්. 18 වලට පාඩු කෙනෙක්ව ඕගලන්ට recruit කරන්න බෑ. කියන්නේ ඇත්තටම මේ child කෙනෙක්නේ law persons වලට කියලා දෙනවානේ. කියන්නේ ඒ චයිල් කෙනෙක් අපිට රෙකරුට් කරන්න බෑ එම ඩොමස්ටික් වර්කර්ස්. එතකොට ඔය වගේ මහිතන ඇල්කොහොල් සේල්ස් ඔය වගේ එක ස්පෙෂල් කන්ඩිෂන්ස් වලදී හෙම ඒකොළඟ 18 ඇල්කොහොල් නම් කොහොමත් 21 වලට වැඩිය කට්ටියට 21 වලට අඩු කට්ටියට කන්සියුම් කරන්නත් බෑනේ ලෝ එක අනුව. එතකොට ඒක තියෙනවා. මෙතන guys මම මේ I should do a correction. Private sector and 15 කෙනෙක් work place එකේ 15 or more workers ලා ඉන්නවා නම් ඒ කන්ඩිෂන් එක ඇප්ලයි වෙනවා මේ ඇක්ට් එක. මොකද 15 no more can 15 හිතන්න මිනිස්සු 15කටත් වැඩි අඩු තැනක වැඩ කරනවා නම් මේ වගේ මිනිමම් ඒජ් ගාලා අපි එම දැඩි නීතියක් දාලා කරන්න ඇත්තටම මේ තේරුම් ගන්න නෑනේ. ඒක තමයි කියන්නේ මේ ප්‍රයිවට් සෙක්ටර් කියලා කියන්නේ ගවර්න්මන්ට් සෙක්ටර් එකට වෙනම ඇක්ට්ස් තියෙනවා. ගවර්න්මන්ට් සෙක්ටර් එකේ හැම එම්ප්ලොයිමන්ට් එකක්ම ගවර්න් වෙනම ඇක්ට්ස් තියෙනවා සහ ගවර්න්මන්ට් කොහොමත් අපිට කියන්නේ ගවර්න්මන්ට් එස්ටැබ්ලිෂ්මන්ට් කෝඩ් එක තියෙනවා. ඒ එස්ටැබ්ලිෂ්මන්ට් කෝඩ් එක chapter 33 මට මතක විදිහට මේකේ chapter 33 establishment code. ඒ establishment code කියන්නේ අපි ආයතන සංග්‍රහය කියලා කියන්නේ ආයතන සංග්‍රහයට අනුව තමයි සාමාන්‍ය රාජ්‍ය ආයතන ක්‍රියාත්මක වෙන්නේ. ඒක තව අමතර කරන්න මම කිව්වේ. So for a permanent who comes under this act, the minimum retirement age is age of 60. So permanent worker කෙනෙක්ට job security විදිහට මේ highlight කරලා තියෙන එකයි services cannot be terminated without a valid reason. So මේ types of employment ගත්තී මේ permanent type of employment තමයි අපි කතා කරන්නේ. යාගේ minimum retirement age එක 60. යාට job security එක තියෙනවා. ඒ දේවල් the permanent workers have social security also. The following will come under social security as stated in SR De Silva's book of contract of employment. මං කල්වත් කිව්වා guys ඔයගොල්ලන්ට contract of employment, contract for employment. This contract of employment contract of employment කියන්නේ ඒක මම කියන්නේ කිවිසුම සේවා කිවිසුමක් සහිතව ඕගොල්ලෝ වැඩ කරනවා කියන එක. එතකොට ඒ SR De Silvaගේ පොතේ කියලා තියෙනවා contract of employment ගැන කියද්දි social security එක තියෙනවා, job security එක තියෙනවා. මේ හැමදේම මොකද කියන්නේ මම අර කලිනුත් කිව්වා වගේ බොස්ටෝනි වුණා කියලා hire and fire basis එකකින් ඔයාව fire කරන්න බෑ if you are a permanent employee of the company. එතකොට ඒක වලට දීලා තියෙන කියන්නේ ඒක වගේ privilege එකක් සහ වගේ right එකක් ඔයාට valid reason එකක් නැතුව ඒකෙන් කියන්නේ ඔයාව පන්නන්න බෑ වගේ මේ job එක. මේ ඒවට ආධාර නඩු තීරු තමයි මේ employees. මේ SR De Silvaගේ පොතේ මෙන්ෂන් කරලා තියෙන මේ benefits අපි දැන් කියවන social security තියෙනවා, job security තියෙනවා. ඒකවල මේ EPF, ETF, gratuity, පාරිතෝෂිත, compensation for termination, compensation for work related accidents, maternity leave and maternity leave ඔය කියන දේවල් ඔක්කොම හම්බෙන්නේ guys මතක තියාගන්න permanent employee කෙනෙක්ට විතරද. අපි
types of employment කතා කරද්දී මේ permanent employment කියන එකට ලොකු ඉඩක් වෙන් වෙනවා. permanent employee කෙනෙක්ගේ තමයි මේවා EPF ඒගොල්ලන්ට EPF හම්බ වෙනවා, ඒගොල්ලන්ට ETF හම්බ වෙනවා, ඒගොල්ලන්ට gratuity හම්බ වෙනවා. ඒ වගේම තමයි මේ ඔය TEVA act එක තියෙන්නේ. ඇත්තට මේ කියන්නේ ඔයගොල්ලෝ TEVA act එක ඉගෙන ගනිද්දී ඒ කියන්නේ මම කියන්නේ ඒක TEVA act එක කරද්දී කියන්නම් 1961 මගේ මතකය හරිනම් ඒ කාලේ ඔය තිබ්බ ආර්ථික පුනරුදයත් එක්ක ගෙනාපු මේවල හැටියට ඒ කාලේ මිනිස්සුන්ට ජොබ්ස් ඉක්මනට නැතිවෙගෙන ගියා. ඒ නැතිවේගෙන යද්දි යාලට කම්පන්සේට් කරන මොකක් හරි ක්‍රමයක් තියෙන්න ඕනේ නිසා තමයි මේ ඇක්ට් එක ආවේ. ඒක පොඩි ඩිබේට් එකක් තියෙනවා. ඒ ඒවා ඇක්ට් එක ගැනත් මේ කම්පන්සේෂන් කියන එක දෙන්නම ඕනේද? කවුරු හරි ෆයර් කරද්දි දෙන්නම ඕනේද කියන එකක් තියෙනවා. ඒ කියන්නේ හැමෝටම නෙමෙයි on very fair grounds only the compensations are given. උන්ට හැමෝටම දෙන්න ඕනද කියන එහෙම ප්‍රශ්නේ එකක් තියෙනවා. අපි දැන් ඕවා තියලා ඇත්තටම කතා කරොත් ඔය හම්බෙන benefits ටික තමයි මේ මෙතන මේ හයක් මේ අක්කා මාක් කරලා තියෙනවා. එතකොට මේ හය මේ benefits ඇතුළුව තව benefits, job security, social security ඔය කියන දේවල් ඔය permanent employment permanent employees ට එනවා. temporary employment ගත්තොතින් දැන් මෙතන තියෙන permanent and ඊළඟට යන්නේ temporary. එතකොට temporary employment ගත්තම මේ තියෙන්නේ temporary employment ගැන. ඊට පස්සේ fixed term employment කියන්නේ පොඩි කියන්නේ ඒ temporary employment යට තේරෙන තමයි මේ fixed term employment. ඊට පස්සේ කියන්නේ ඒ දෙක කියන්නේ මේ තියෙන difference එක. then තියෙනවා probationary employment කියන එක. probationary employment ඔයගොල්ලෝ දකින්නේ probationary employment තමයි අතන අපේ paper එකේ තිබුණේ. එතකොට probationary employment කියන සර් කියලා තියෙනවා. සර් කතා කරලා තියෙනවා ඒකත් වෙනම. ඊපස්සේ probationary employment then we have casual employment. ඒතර අපි අර කතා කරමු main හතර අර paper එකේ අහලා තියෙන seasonal employment එක ඒ හතර. so seasonal employment, probationary employment, casual employment and seasonal, casual, probationary, permanent. එතකොට ඒ permanent එක අර temporary කියන එක තමයි තව අර මම කියපු විදිහට දැන් අපි මේ බලන් ගියොත් note එකේ විදිහට it is determined by the time period. so there are three කියන්නේ සාධක තුනක් තියෙනවා. time period කාලය, කාර්යද්‍රව්‍ය, task කියන්නේ කාර්යද්‍රව්‍ය, project කියන්නේ යට තියෙන මේක කියන්නේ මේ ගඩ එක කියන්නේ ව්‍යාපෘතිය කියන එක project කියන්නේ. ඒ දේවල් අනුව depend වෙනවා. so employer කියන්නේ එතන employee X maternity leave. employer ට දෙන්න පුළුවන් employee X ට maternity leave. so එතකොට Y comes instead of X. X comes back after the leave. can Y go to the labor court? no. මොකද කියන්නේ මේ Y ව recruit කරන්න මේ බලන්න මේ example එක මේ සර් දුන්න example එකක්. එතකොට මෙතනදී Y එන්නේ X රිප්ලේස් කරන්න X maternity leave ගියපු නිසා. එතකොට X කියන පුද්ගලයා maternity leave ගියාම Y එනවා. එතකොට Y ට දැන් ආයේ X ආවයින් පස්සේ Y ට පුළුවන් තමන්ගේ job security එක නැති වුණා කියලා courts යන්න බෑ. මොකද කියන්නේ මෙහෙමයි Y ට එක කියලා තියෙන්න ඕනේ, Y දැනගෙන තියෙන්න ඕනේ. Y ඒ කියන්නේ Y ට කියලා තමයි ඒක ගන්න. ඒකයි කියන්නේ task time period එකගේ task එක වෙන්නේ basically guys replacement එකක් වෙන එක. අරගොල්ලන් replace කරන එක. ඒ කියන්නේ අර X replace කරන එක නැතුව X වෙනුවට වැඩ කරන්නේ නේ. කියන්නේ X වෙනුවට වැඩ කරන්නේ ආ පොඩි කාලයකට එකයි time period කියන එක වැදගත් වෙන්නේ. එතන දෙකට අර task එක time period project කියන ඒවා ඔක්කොම එතන දෙන දානිත් එක මේ තියෙන building workers at the time of recruitment employer said it is only until the project is finished. so the workers can't go to the labor commission for compensation. EPF, ETF. there is a contract unlike කියන්නේ මේ මෙතන තියෙන්නේ මේ building එකක් කියන්නේ workersලා building එකක් හදන workersලා at the time of recruitment employer said it is only until the project is finished. එතකොට එයා කියලා කියන්නේ time of employment බඳවා ගැනීමේ කාලෙදී මෙයා කියනවා building එක ඉවර වෙනකම් විතරයි ඔයගොල්ලෝ වැඩ කරන්න කියලා. එතකොට කීයටවත් හරියට demand කරන්න බෑ මේගොල්ලන්ට පස්සේ දෙන්න කියලා. මොකද කියන්නේ building එක හදලා ඉවර වුණාට පස්සේ අපිට රස්සා දෙන්න කියලා. මොකද ඒක කියන්නේ project එක අනුව dependent විදිහට තමයි මේ කියන්නේ there's a contract unlike in casual employment. if the employee is removed before the time period if the employee is removed before the time period employee can challenge that. කියන්නේ employee ව time period කියන්නේ මේ time එක building එක time එක ඉවර වෙන කලින් යාව remove කරලා දෙන්න කතා කරන්න පුළුවන්. ඒක වෙනම කතාවක්. නමුත් අතනදී එයාට කතා කරන්න බෑ project එක ඉවරුණා. මොකද අපි කලින් කිව්වා tasks කියන්නේ time period, task or project කියන කරුණු තුන මත ඒක depend වෙනවා.
ඊළඟට මේ කේස් එක තියෙන්නේ ලංකා පොදු සේවා සංගමේ කේස් එක. During the constitution of construction of Victoria Dam, many employees were recruited as security officers. At the time of recruitment, they were informed that their services were needed until the completion of the project. After the completion of the project, the employment came to an end. Thereafter, they may අර වගේ similar situation එකක් වෙලා තියෙන්නේ. Victoria Dam එක හදන කාලේ රෙක්රූට් කරපු security officersලා පස්සේ ඒගොල්ලන්ගේ පා කිව්වයි පස්සේ ඒගොල්ලෝ ගිහිලා තියෙනවා අධිකරණයට. ඊට පස්සේ compensation ඉල්ලගෙන so the court has decided that they were not entitled to compensation. කියන අධිකරණය කියලා තියෙනවා ඒගොල්ලන්ට compensation දෙන්න බෑ කියන එක පැහැදිලිව අධිකරණය ප්‍රකාශ කරලා තියෙනවා. ලංකා Voltiles limited case එකත් ඒ වගේමයි similar facts. The same decision has been given. කියන්නේ similar facts හැබැයි guys මෙතනදී contract එකක් තිබිලා තියෙනවා. මේක නිකන් කියන නෙමෙයි contract එකට අනුව අරන් තියෙන්නේ. හැබැයි ඒත් කියලා තියෙනවා අර for a particular period කියලා තියෙන්නේ. period එක ඉවරනා ඉන් පස්සේ කරන්න බෑ කියන එක. ඒකෙත් තව මේවා වෙනවා. මං කිව්වේ මේ temporary employment එකේ තත්ත්වයක්. ඒකට මේ fixed term employment කියන category එක the employment is for a fixed period. මෙතින් මේ තව සර්ගම එක්සාම්පල් එකක් මේ HR manager කෙනෙක් ඉන්නවා. එයා retirement age එකට turn වෙනවා. ඊට පස්සේ owner requires him to work after retirement. Owner gives another for a fixed term of gives an offer for a fixed term of 3 years. Once the 3 year at the end of the fixed term contract, the contract will come to an end automatically. During the period of the contract, the person is an employee and he is entitled to all the legal benefits. මේ අර permanent employment එක දීර්ඝ කිරීමෙන්ද fixed term employment එකක් ඇත්තටම කියන්නේ අර term එක fix කරලා තියෙන්නේ. කියන්නේ දැන් මෙයාගේ term එක හිතන්න මාස සාමාන්‍යයෙන් එහෙම වෙන්නේ නැහැ. නමුත් මාස 6ක් හරි අවුරුද්දක් හරි වුණා කියලා පොඩි කාලයක් වුණා කියලා එයාගේ benefits හරි යාට තියෙන මේවා එහෙම ඒවා නැති වෙන්නේ නැහැ. ඒවා ඔක්කොම තියෙනවා. මොකද ඒ ඔක්කොම එයාට ගයිස් මට විනාඩියක් දෙන්න මම හරි අපි කතා කරගෙන හිටපු තැන එතකොට මං හිතනවා පැහැදිලි ඇති කියලා ෆික්ස් ටර්ම් එකක් කියන්නේ මාස 6 අවුරුද්ද වුණත් එයාගේ ටර්ම් එක ඇතුළතදී එයාගේ ටර්ම් එක තියෙද්දී අර ඔක්කොම බෙනිෆිට්ස් එක හම්බ වෙනවා. මේ නෝට් එකේ පැහැදිලිව ඉල්ල තියෙන එක බෙනිෆිට්ස් එක හම්බ වෙනවා. ඊට පස්සේ මේ කිවරුණයින් පස්සේ හැබැයි ඉවරයි. ඉතින් ඒක අපි හැමෝම තේරුම් ගන්න ඕනේ මේ ටර්ම් එකේ කොන්ට්‍රැක්ට් එක ඉවරයි කියන එක. So at the end of the fixed term contract, the contract will come to an end during so what I said. It was මේ G.O. Bicer කියන කේස් එක තියෙනවා. The workman was recruited under a fixed term contract for a period of 3 years. The contract was a written contract. At the time of recruitment, he was told that written contract is a mere formality, but you can work until the age of retirement, which is 55 years. The practice in the company was recruiting the workers under a fixed term contract and thereafter keeping them as permanent workers until the age of requirement. But the company asked this workman to leave the company after the period of 3 years at the end of the fixed term contract. Thereafter, the workman went to the court for relief against termination of the court considered the following facts and decided the workman was a permanent workman and ordered compensation. මෙතනදී guys වෙලා තියෙන කේස් එක පේනවා. මෙතනදී අපිට පැහැදිලි මේකේ මේ කම්පැනි එක අරන් තියෙනවා contract එකට written contract එකට කියලා. හැබැයි time of recruitment he was told that written contract is a mere formality. ඒ කියන්නේ නිකන් මේ ගණන් ගන්න එපා කියලා. But you can work until the age of retirement. ඒ කියන්නේ ඔයා රිටයර් වෙනකම් වැඩ කරන්න අවුරුදු 3. ඒ කියන්නේ දැන් මේක මේ කපටිකමක් කරලා තියෙන. ඇත්තටම අපි කියනවා මේකට මාලා ෆීඩේ ඉන්ටෙන්ෂන් එකකින් කරපු වැඩක් මේ කම්පැනි එක කියලා. බොනා ෆීඩේ නෙමෙයි මාලා ෆීඩේ ඉන්ටෙන්ෂන් එකකින් කරපු එකක්. ආයේ backfire වෙච්ච කතාවක් තමයි මේ තියෙන. The practice the company was recruiting the workers under fixed term contracts and thereafter keeping them as permanent workers until the age of retirement. ඒකට දැන් මේ fixed term එකේ සමහර රට ඒගොල්ලන්ට 50 ඉතින් ඒකට කියන්න පුළුවන් කියලා ලියන්න කියලා ඒ වගේ මේයක් වෙන්නේ නැති. Thereafter the workman went to the court for relief. දැන් මෙහෙම කරාම මේක ඇත්තටම කියන්නේ deception එකක් රැවටීමක් වගේ නේ. මොකද මේගොල්ලොන්ට mere formality කියලා contract එක තිබුණාත් ඊට පස්සේ කියන්නේ contract එක ගණන් ගන්න නැතුව වැඩ කරපන් කියලා කියන්නේ වැඩ කරන්න කියලා අන්තිමට මේ මිනිසුන්ට රසාව නැති වුණා මේගොල්ලෝ උසාවියට ගිහිල්ලා කියනවා. ඒතර ඒ වෙලාවේදී there have been two conclusions. The expectation given to the workman at the time of the requirement, two considerations.
the expectation given to the workman at the time requirement, the practice in the company මේ අපි law ඉගෙන ගනිද්දී ඇත්තම ඉගෙන ගන්න තමයි practice traditions ඊට පස්සේ behaviors ඔය කියන හැමදේම codes මාර විදිහට consideration එකට ගන්නවා. දැන් මෙතනත් මේ company එකේ practice එක අරන් තියෙනවා. මේ guys අනිත් එක මම කියන්න ඕනේ මේ industry law පාඩම් කරද්දී ඔයගොල්ලන්ට හම්බෙන ගොඩක්ම මේකක් තමයි මේ වගේ ප්‍රැක්ටිස් එක නිසා ඒ වගේ අර එක්ස්ටර්නල් කරුණු නිසා වෙනස් වෙච්ච law එක වෙනස් වෙච්ච decisions මොකද අපි ඇත්තටම කියන්න ඕනේ මේක මේ ඉන්ඩස්ට්‍රියල් ලෝ කියන්නේ it's a very sensitive subject and it's a very personal subject like ඒ කියන්නේ හැමතිස්සෙම අපි ඩීල් කරන්නේ ගොඩක් වෙලාවට ඩීල් කරන කෙනා අපිට තියෙන පාර්ට්ස් වලදී ඩීල් කරන්නේ ගොඩක් වෙලාවට අපි ඉන්ඩිවිජුවල් වර්ක් වෙන like ලොකු කම්පනීස් එක නෙමෙයි. ඒකට ඒවට හරිම සෙන්සිටිව් වෙන විදිහට අපි ඉස්සරහට යද්දී අපිට මිස්කන්ඩක්ට් ගැන එහෙම කරද්දී ඔය දයාවති කේස් එක ඊට පස්සේ ඔය වගේ කේසස් වලදී ඒගොල්ලන්ගේ මිස්කන්ඩක්ට් ඒ පර්සනල් කට්ටියට වෙනස් වුණේ කොහොමද කියන ඒවා ඔක්කොම මේකේ අපිට ඉගෙන ගන්න පුළුවන්. ඒකට දැන් මේකේ තියෙන the court decided that he was a permanent worker and granted relief. But he was not recruited if the termination occurred before 3 years, then he can go to the මේක කියන්නේ අර contract එක තිබුණ බලන්න එතනත් ඒ contract තිබිච්ච නිසා he was not recruited again. නැත්නම් ඒ කියන්නේ ඒකත් සාධාරණයක් තියෙන ඕන නිසා. ඒකට මේක මේ තියෙන්නේ fixed term කියන්නේ මේ act එක minimum retirement age of workers act එක that provides section 5 subsection section 18 of the minimum retirement age of workers act provides an interpretation for fixed term employments. මේකේ ඒ interpretation එක guys ඔයගොල්ලෝ හැමෝම පුළුවන් නම් කියවන්න minimum retirement age of workers act එකේ section 18 එක important points තමයි it should be a written contract for a fixed period specified in days, months or years. The contract should be for a particular task or a project, means that you can't go for a fixed term contract for a permanent nature of employment. ඒ කියන්නේ permanent nature එකක තියෙන employment එකකට ඔයාලට fixed term එකට යන්න බෑ. ඒ කියන්නේ සාමාන්‍ය දීර්ඝ කාලයකට ඕන වෙන දෙයක් අපිට ඒක පොඩි term එකකට මේවා කරලා fixed term employment කියලා එක කියන්න බෑ. ඒක තමයි මේ කියලා තියෙන්නේ. ඒක තව specifically මම කියන්නම් අපි මේ parts වලට යද්දී. So written services contract in addition fixed term example 1 year. So fixed term එක ඇතුලේ new terms දාන්න බෑ සහ තව contract ඇති වෙන්නත් බෑ. මේකෙදි තියෙන මේක තමයි තව contract ඇති වෙන්න බෑ. තව terms දාන්න බෑ. fixed term ඉවරුනාට පස්සේ guys another year කියන්නේ තව term එකක් තව contract එකක් ආයෙ දාන්න පුළුවන්. මේ දෙකේ දැන් ඔයගොල්ලෝ හිතුවත් අර temporary employment සහ fixed term contract දෙකේ difference එක තමයි ඔයගොල්ලන්ට simply තේරෙන්නේ නැති. Temporary employment එකේ time period is not a mandatory to be mentioned. It is possible to just say you are hired until the completion of the project. මේ සර් කියන දේවල්ම තමයි අතරම මේ තියෙන්නේ සර්ගේ වචනෙන්ම fixed term එකේදී specific time period in written contract years months or dates fix කරපුවා තියෙනවා. දැන් මේ model question sir දීලා තියෙන්නේ one good thing about Professor Sarveswaran sir is that he gives model questions also. ඒකට ඔයගොල්ලෝ දන්නවා ඇති පොඩ්ඩක් මේවා batchmates ලගෙන් තියෙන කට්ටියකින් පුළුවන් නම් හොයාගන්න guys මේවා ඇත්තටම වටිනවා sir මේ කියලා තියෙන්නේ then මේක මේ how he connects this. So මේක ඔයාලට හොයාගන්න බැරි නම් ඒ කියන්නේ මෙයා කියලා තියෙනවා මේ තියෙන්නේ ඒක හොයාගන්නම බැරි නම් then apply the tests, control test, integration test, economic test. These are the tests. මේ part එක අපි අද කරේ නැහැ. මම කිව්වා ඒ කියන්නේ මේ part එක skip කරලා අපි types of employment වලට ආවේ. ඉතින් දැන් කාලෙත් යන නිසා මම ඉක්මනට ඔයගලන්ට probationary employment සහ අපේ seasonal employment, casual employment parts ටික කරගෙන යන්නම්. මට විනාඩියක් දෙන්න ආයේ විනාඩියක් දෙන්න. හරි හරිද කාලෙත් යන නිසා මම ඒ එක්ස්ප්ලේන් කරේ ඔයගලන්ට මම ඇත්තටම එක්ස්පෙක්ට් කරනවා ඉස්සරහා කැලලකදී මොකද මේ ප්‍රොබේෂනරි එම්ප්ලොයිමන්ට් කියන එකත් ගොඩක්ම ඉම්පෝටන්ට්. මම මේක අද කරලා අපි එතනින් ඉවර කරමු. තව casual employment, seasonal employment කියන දෙක තමයි අපිට ඉතුරු වෙලා තියෙන්නේ. ඒ ටික නම් ඇත්තටම ඔයගලන්ට තේරෙනවා ඇති මේ චුට්ටි පොඩි කොටසක් තියෙන්නේ. ඒවා හැම ලොකුවට තේරුම් ගන්නව අමාරු ඒවා නෙමෙයි casual employment එකයි seasonal employment එකයි. විශේෂයෙන් කියන්න ඕනේ මේවා වල ප්‍රශ්න තියෙන guys මේවා අතර අඳුර ගන්න එක differentiate කරගන්න එක තමයි කරන්න අපිට. ඒ කියන්නේ මේ අමාරුම
කොටස මේකේදී එක්ස්පෙක්ට් කරනවා. දැන් අපිට කාල වේලාවත් පොඩ්ඩක් යන නිසා මම දැන් අතන මම හිතන්නේ අපි පැයක් විතර ආසන්න කාලයක් කුක්කේ කරලා තියෙනවා. ප්‍රොබේෂන් එම්ප්ලොයිමන්ට් එකත් කරලා අපි බලමු කොහොමද වෙන්නේ කියලා. එතකොට ඔක ඉක්මනට කියාගෙන ගියොත් newly recruited workman permanent workman will have the testing period මේ probation එක කියන එක අතරම වෙලා අර අතරමැදි කාලයක් probation එක ඔයගොල්ලෝ දන්නවා probation period එකක් කියන්නේ ඕනම තැනක ඕනම ආයතනයක වුණත් නේ ඉස්කෝලේක වුණත් මම හිතන්නේ prefectship එක ගත්තා probation period එකක් සමහර තැන්වලදී grant වෙන ඉතින් probation කියන්නේ ඒකයි පරිවාස කාලය කියන එක. එතකොට trial period of probationary period at the initial stage of his or her employment. Initial stage එක තමයි ගෙන්නේ person who is engaged in the probation අපි probation කියලා කියනවා. මේ period එකේදී employer විශේෂයෙන්ම මේ දේවල් attitudes, abilities, characteristics, aptitudes, interests, skills, commitments, behaviors ඔය දේවල් තමයි ඉතින් සිම්පලි මේක හිතා ගන්න අපේ ඉස්කෝලේ ප්‍රිෆෙක්ට්ෂිප් එකක් දෙද්දී වුණත් අර කලින් ප්‍රොබේෂන් පීරියඩ් එකක් දීලා කරන දේවල් ප්‍රින්සිපල් කරන දේවල් තමයි employer employee කරන්නේ. The employee will have to assess whether the newly recruited worker is suitable for the job or not. Employer is the sole judge, only judge to decide whether the probationer is suitable for the job or not. දැන් මේක ඇත්තටම ප්‍රයිවට් සෙක්ටර් තමයි ඇප්ලයි වෙන්නේ. මොකද in the government sector in the government sector probation period එක usually 3 years යනවා. නමුත් private sector එකේදී පුළුවන් කෙලින්ම මේගොල්ලන්ට ගවර්න් මේ මුලින් කෙලින්ම එක්ක මම අර කියපු වගේ permanent employee අඩුයි වෙනවා. නමුත් permanent employee කෙනෙක් වෙන්න judging on your abilities and skills, or you can be a temporary worker for the rest of your life. Like you never know whether you will be hired or fired. කවද්ද වෙන්නේ කියන එක දන්නේ නැහැ. එහෙම නැතුව permanent නැති ඒ කියන්නේ අර එහෙම casual employment කියන කැටගරි එකට වැටෙනවා. ඒක මම කියන්න explain කරන්නම්. අපි ඒ වගේ එහෙම වෙන්නත් පුළුවන්. දැන් මේකේ example එක තමයි ABC Bank has recruited junior executives as permanent employees. When the bank give them the letter of appointment, it mentions the age of retirement is 60. But මේ තියෙන්නේ මේ professional employment එක ගැන තව තියෙන්නේ no statutory provisions for the rights. මේගොල්ලන්ට rights මුකුත් probation නර්ස්ලට එන්නේ නැහැ. Therefore case laws have to be decided. ඒ කියන්නේ statutory provisions වලින් දාලා නැහැ. case laws වලින් තමයි guys rights කියන්නේ අතටම අපි හිතන්න ඕනේ probationary කෙනෙක් කියන්නේ පරිවාස කාලයක් දීලා තියෙන්නේ එහෙම අර rights නෙමෙයි තමුන්ගේ. මොකද මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ oaths ගන්න කලිනුත් අපි lawyers විදිහට profession එක ඉස්සරහට යද්දී oaths ගන්න කලිනුත් you will have a probationary period. ඉතින් ඒ කාලේ මම හිතන්නේ කරන දේවල් ඔක්කොම අතහැරලා දාලා පරිස්සම් වෙන කාලයක් අපේ laws වලින් ඉස්සරහට තියෙනවා. ඒ වගේ තමන්ගේ rights වලට වැඩිය ඒක ඒ කියන්නේ අර තමන් ප්‍රූව් කරන්න තියෙන කාලයක් නේ. ඒකට ඒකයි නමුත් rights නැත්තේ නෑ. අපි human විදිහට අපිට rights තියෙනවා. ඒකයි case laws වලින් ඒක මේවා කරන්න තියෙන්නේ. probation period probation period එක අර මම කිව්වා වගේ 180 days එන්නේ 180 days කියන්නේ 6 months. එතකොට if the මේකේ bank එකේ අර කිව්ව 6 months probation scene එක මේ කතා කරන්නේ. The bank is not satisfied with your performance, we will not extend the probation period. So have here, even though the junior executives were hired as permanent employees, they are hired as permanent employees, but their employment is subjected to probation period. At the end of the probation period, the employer would make one of the following decisions. හරිද මේ probation කෙනෙක් ගැන එතකොට මේ example එකක් මේ දීලා තියෙන්නේ මේ බැංක් එකේ මේවා කරනවා ලෙටර් එක දෙන්නේ ජූනියර් එක්සිකියුටිව් කියන එක permanent employment එකක් විදියට. නමුත් ඒක 6 months probation කියන්නේ 180 days කියලාම දැක්කද අර අපි කලින් ගා වගේ අර ස්පෙસિෆයි කළා day එකක් time එකක් days 180 ඉස්සලා තිනවා confirmation of the employment. දැන් අනිත් එක මෙතනින් පස්සේ probationary period එකෙන් පස්සේ employed කරන්න පුළුවන් one of the following decisions මේ තුනෙන් එකක් යට කරන්න පුළුවන් confirm කරන්න පුළුවන් employment එක, which is the most favorable for both the parties. Termination of employment කරන්න පුළුවන්, which is the least favorable for both parties. මොකද employer service එක නැති වෙනවා, employee කෙනෙක්ගේ employee ට job එක නැති වෙනවා. Extension of the probation period not very good but not very bad either, not very bad too. So that is like a middle path where okay මේ මිනිස්සයා අපිට සුබමත් නැහැ, but let us see where this is going. At the end of the probation period, there is no automatic confirmation. So as I mentioned, there's no automatic confirmation. Either even if you are proceeding, ඉස්සරහට ගියත් තමන්ගේ සේවයා ඒ කියන්නේ තමන්ගේ හාමුදුරුවෝ ප්‍රධානියා
ඒක සනාද කරලා ඉන්න ඕනේ. ඒ කියන්නේ එයා කියන්න ඕනේ හරි මෙයා කන්ෆර්ම් කියන එක කියලා තමයි යන්නේ. එතකොට ඕක තමයි තත්ත්වේ. After the termination of the services, the probationer will file an application in a labor tribunal for relief against termination of his services. The probationer will have to establish mala fide termination or victimization to කියන්නේ හදිසියවත් යාගේ මේක මේ අර terminate to know the services. Probationer will have to establish mala fide termination or victimization to obtain relief against termination of his or her services. මෙතින් අර මම කලින් කිව්වා bona fide කියන්නේ with good intention, mala fide කියන්නේ bad intention කියන එක. The burden is on the probationer to establish mala fide termination. දැන් අර අපි criminal case එක beyond reasonable doubt prove කරන්න මේක තියෙන්නේ prosecution එකට වගේ. ඒ කියන්නේ reasonable doubt එකක් cause කරන එක විතරයි defense එකට තියෙන්නේ. එතකොට burden of the කියන්නේ මේ burden to prove the mala fide intention is solely on the probationer. මොකද ඒක යාට කියන්නේ employer ගේ වැඩක්. මේක probationer කියන්න ඕනේ. probationer කියන්නේ මේ employee කියන්න ඕනේ මේගොල්ලෝ mala fide intention එක මතයි මාව terminate කරේ කියන එක. මේ කේස් ලොස් තියෙනවා සිලොන් කෝල් ස්ටෝර්ස් ලිමිටඩ් කියන එක, බ්‍රවුන් ඇන්ඩ් කෝ කේස් එක, සිලොන් සෙරමික්ස් කෝපරේෂන්, ඇන්ඩර්සන් කේස්, එටිආරච්චි කේස්, රූපසිංහ කේස්, මේ හැම එකේම තියෙන්නේ එක එක කන්ඩිෂන්ස් මේ ප්‍රොබේෂන් එක ගැන කියපුවා. කියන්නේ උදාහරණයකට සිලොන් කෝල් ස්ටෝර්ස් එකේ තියෙන්නේ the court decided that a probationer has trade union rights. Probationer cannot join a trade union. For all purposes, a probationer is like a permanent employee. කැනෙ මෙතන වෙලා තියෙන්නේ මේකෙදි මෙයාව ප්‍රබේෂනව අයින් කල්ලා තියෙනවා එයා ස්ට්‍රයික් කරපු නිසා. නමුත් පස්සේ කෝට්ලින් තිරණය කළ තියෙනවා හෙම කරන්න බෑ ප්‍රබේෂනට රයිට් සිනවා කියන එක පර්මනන්ට් එම්ප්ලොයි කෙනෙක්. සිලෝන් සෙරමික් කෝපරේෂන් කේස් එකත් ඒ වගේම එකක්. court decided in exceptional cases the employer can terminate a probationer within the probationary period. Employer has a sole discretion කියන එක මෙතනදි පෙන්වනවා. එටිආරච්චි කේස් එකේද court decided that there is no automatic confirmation. අර මම කලින් කියපු වතාව automatic confirmation එකක් නැහැ කියන එක කියලා තියෙනවා. So රූපසිංහ case එක an important case with regard to job security of probationer. කියන්නේ ඒකෙදි job security එක recognize කරනවා මේ රූපසිංහ case එකේදී. කියන්නේ Supreme Court එක කියලා තියෙනවා if probation has satisfactorily completed the practitioner period, the employer has no choice. The practitioner should be confirmed in his or his and successfully satisfactorily සතුටුදායක විදිහට යා තමන්ගේ පරිවාස කාලය ඉවර කරලා තියෙනවා නම් සේවයා කියන්නේ හාම්පුතාට බැහැ අයින් කරලා දාන්න කියන එක තමයි කියන්නේ. හාම්පුතාට අනිවාර්යයෙන්ම no option other than confirming the employment. ඔක තමයි කියන්නේ if you are satisfied employment make permanent කියන එක තමයි කියලා තියෙන්නේ. if you are not terminate කියන එක තමයි මේ කියලා තියෙන්නේ. ඒතර අනිත් cases guys ඒ වගේ තමයි within an employer who gives warning during the probation period will have an advantage in the termination case before labor tribunal. මේ labor tribunal කියන අර අපි අනිත් එක දැනගන්න ඕනේ labor tribunal case එකදී හැමතිස්සෙම මේ කියන්නේ මේක ඇවිල්ලා සිවිල් කියන්නේ සාමාන්‍ය නඩුවක් වගේ නෙමෙයි labor tribunal එක කියන්නේ කම්කරු උසාවියක් ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඒකේ ඩේටි ඩේස් කියන එක තමයි ඒ කියලා තියෙන්නේ. එතකොට ඔය ටික තමයි if not may decide to extend such period for a maximum period of 180 days. If the employer has a sole discretion decide whether such worker is suitable for particular position. If not, මේ කියන්නේ අර probation period එකෙන් පස්සේ satisfied නැත්නම් 100 of maximum 80 180 කියන්නේ තව මාස 6ක කාලයකට
guys දීර්ඝ කරන්න පුළුවන්. If not, may decide to extend such period. If the employee is not satisfied with the performance, the employer can terminate his services at the end of the probationary period or extended probationary period by a further period not exceeding 180 days. Can maximum 380 sorry 360 days කියන එක තමයි මේකේ තියෙන මේක කන්ඩිෂන් එක ඒක සඳහන් වෙලා තියෙනවා මොකක්ද සෙක්ෂන් එක section 18 of the minimum retirement age of workers act. එතකොට දැන් ඔයගොල්ලෝ examples sorry ඔගොල්ලෝ විභාගයේදී answers ලියද්දී ළමයි මතක තියාගන්න මේ probationary act එක probation දැන් අර අපි ඉස්සර කරන දෙවෙනි ප්‍රශ්නේ ඉඳලා තිබ්බනේ probationary workers ගැන කියන්නේ කියලා. එතකොට ඒ වගේ ලියද්දී මේ section එක ගැන ලියන එක මේ නඩු තීන්දුව ගැන ලියලා වෙන මේවා වල විස්තර කරන එක ඊට පස්සේ මේ වගේ examples දෙන එක විශේෂයෙන්ම කියන්නේ ඒ ටික මතක තියාගන්න examples දෙන එක නඩු තීන්දුව ලියන එක සහ අර sections අදාළ sections ලියන එක මේ industrial law වල නම් ඇත්තටම අපි ගොඩක්ම ඒ කියන්නේ බලන දෙයක් සහ ඒ කියන්නේ බලාපොරොත්තු වෙන දෙයක් lecturers-ලත් සහ එකෙන් ඕගලන්ට ස්කෝර් කරන්න පුළුවන් මම හිතන්නේ ඉතින් ස්කෝර් කරන එක ඒ කියන්නේ ලේසි වෙනවා ඕගලන්ට මේවා කරවලා තින් ඒ විදිහට වැඩ කරවලා තින් එතකොට මේ casual employment අපි එකත් ඉක්මනට බලවතින් the label or the designation given by the employer the casual worker is not final and conclusive when it is mentioned in a written document. The Labour Commission or the Labour Tribunal can disregard the document and look at the facts and decide whether the workman is a casual workman or a permanent workman. The following factors become important. Again, nature of employment, period of employment, regular employment or irregular employment, mode of payment කියන දේවල් එක්ක මෙයා casual employee කෙනෙක්ද permanent employee කෙනෙක්ද කියන එක depend වෙනවා again. එතකොට මෙතනදී මේකෙදී ආයෙ ඔයගලන්ට ප්‍රශ්න එන්න පුළුවන් temporary employment casual employment ඒ දේවල් එක්ක ඒක නිසා අනිත් එක casual employment seasonal employment දෙකත් සාමාන්‍යයෙන් පොඩ්ඩක් පැටලිලි සහගතයි මම ඒක මට ස්ටඩි කරද්දී මට හිතිච්ච දෙයක් personally ඒක නිසා අදට මම රෙකමන්ඩ් කරනවා අපි එහෙම වුණොත් probationary එක කතා කරා අපි තව fixed term employment වගේ temporary employment යටතේ එන ටිකක් කතා කරා දේවල් ටිකක් ඊට පස්සේ sorry temporary employment fixed term contract ඒවා අපි ඒ දෙක කතා කරා ඒවත් ඔක්කොම එන්නේ අර මම කියපු temporary මේක යටතේ කියන්නේ non permanent කියන employment type එක යටතේ say permanent type එක කතා කරා permanent employee type ඊට පස්සේ temporary employment එක කතා කරලා අපි ඊට පස්සේ fixed term සහ ඊතුරු දේවල් ගැන කතා කරා ඉතින් ඔවත් එක තමයි ප්‍රොබේෂනරි එකෙන් අන්තිමට අපි ඉවර කරේ අද දවසේ ඊට පස්සේ මම කිව්වා casual seasonal දෙක අපි ඊළඟ දවසට තියමු කියලා සහ ඒකෙදි අපි කතා කරමු මේ types of employment වල හරියටම මොකද සමහර තැන්වල මම හිතන්නේ මේ questions අහලා තිබුණා කියන්නේ හරි මම හිතන්නේ මේ මම හිතන් ස්ක්‍රීන් ෂෙයා වෙනවා කියලා මම හිතන්නේ මම ස්ක්‍රීන් ෂෙයා එක නැවතිලා තියෙනවා මේ හරි කමක් නැහැ කොහොම හරි රයිට් ස්ක්‍රීන් ෂෙයා එක වෙලා නැහැ කියලා මට ආවිලා තින්න හරි ස්ක්‍රීන් ෂෙයා එක වෙලා නැහැ නමුත් මම මේ මම ආයෙ පොඩ්ඩක් එක ෂෙයා කරලා පෙන්නන්නම් ඕගලන්ට මම කලින් මේ පෙන්නපු මේක මං හිතන්නේ මේක ඔයගොල්ලෝ දකින්න නැති මං ඒ වෙලාවේ ස්ක්‍රීන් ෂෙයා කරලා පෙන්නුවේ මේ නෝට් එක ඊට පස්සේ මෙතනදී අපි දැන් මේව කතා කරා මේ sections මම මේ කලින් කිව්වේ casual employment සහ seasonal employment දෙක පොඩි කොටස් දෙකක් තියෙන නමුත් ඒ දෙක අනිත් ඒවත් එක්ක අපි ඩිස්කස් කරද්දී පොඩ්ඩක් අවධානයෙන් ඩිස්කස් කරන්න ඕනේ පාර්ට්ස් එකක් ඒක නිසා මම අද නිකන් ඔයගලන්ට ෆවුන්ඩේෂන් එක විදිහට ප්‍රොෆෙෂනල් එම්ප්ලොයිමන්ට් එක කියලා ඇත්තටම මේක තමයි අපේ එකේ ටෙස්ට් කරේ අපේ එකේ ඇහුවේ තියරි පාර්ට් එකක් විදිහට සම්පූර්ණයෙන්ම ඇහුවේ ඉතින් මේක කරා එතකොට මේ තමයි අර කේසස් ටික මම කිව්වේ එක්සැම්පල්ස් ලියන ඒවා ඒ පිළිබඳව. එතකොට අපි අද දවසේ මම අර කලින් කිව්වා වගේ අපි කතා කරපු දේවල් තමයි මේ තියෙන්නේ. කතා කරා අපි මුලින්ම permanent employment scene එක කතා කරා. ඊට පස්සේ permanent employment ගැන කතා කරා. ඊට පස්සේ permanent employment එකෙන් temporary employment fixed term employment ඒ දෙක කතා කරා. එතනින් පස්සේ අපි
ගියා ප්‍රොබේෂනරි කතාවට ප්‍රොබේෂනරි එම්ප්ලොයිමන්ට් කියලා කතාවට. ඒකට ඔය ටික තමයි දවස් තුනකට කතා කරේ. මේ කේසස් එහෙම මතක තියාගන්න. මේවා ඊට පස්සේ ෆික්ස්ඩ් ටර්ම් කියන්නේ මොනවද? මිනිමම් රිටයර්මන්ට් ඒජ් ඔෆ් වර්කර්ස් ඇක්ට් එක ඒකේ සෙක්ෂන් 18 එක බලන්න. අද එතකොට ඔය ටික තමයි සාමාන්‍යයෙන් අපිට එක්සෑම් එකේ මම දැනට ප්‍රොබේෂන් වලින් නැත්තේ මොකද මේ තියරි පාත්‍රික වල මතක තියාගත්තත් ලොකු මේකක් කරගන්න පුළුවන් මොකද දැන් අපෙන් ඇහුවෙත් ඔක්ටෝබර් 2025 එකේ ඇහුවෙත් ප්‍රොබේෂනරි එක ගැන තියරි පාටක් එතකොට ඊළඟ එකේදී වෙන එම්ප්ලොයිමන්ට් ටයිප් එකක් ගැන තියරි කොටසක් අහන්න පුළුවන් ඩිෆරෙන්ෂিয়েට් කරලා කියන්න හරි එහෙම ප්‍රශ්නයක් කියන්නේ නැතුව කේස් එකක් තියලා ඩිෆරෙන්ෂিয়েට් සෝරි කේස් ස්ටඩි එකක් තියලා ඩිෆරෙන්ෂিয়েට් කරන්නේ එහෙම ඒ කියන විදිය ඊට පස්සේ මේවා හතරම ඩිෆරෙන්ෂিয়েට් කරොත් කොහොමද කියන්නේ ඒ දේවල් මම ඔයගලන්ට කියන්නම් මේකෙන් කියන්නේ ඊළඟ සෙෂන් එකේදී අපි ඊළඟට types of employment කතා කරන සෙෂන් එකේදී ඉතින් මම හිතනවා දැනට අද දවසට ඔයගලන්ට සක්සස්ෆුල් වෙන්න ඇති මේ කුප්පියට ජොයින් වෙච්ච එකෙන් ඔයගොල්ලෝ නොදන්න දෙයක් තිබ්බනම් ඒක දැනගන්න ඇති නැත්නම් පැහැදිලි දෙයක් තිබ්බනම් පැහැදිලි වෙන්න ඇති සහ දැනුම තව වැඩි වෙන්න ඇති කියලා වගේම 151 කට්ටිය කවුරුවත් හිටියනම් අලුත් බැච් එකේ ළමයි ඒගොල්ලෝ දන්නේ නැති ලෙසන් එකක් හරි ඒගොල්ලෝ දන්න ලෙසන් එකක් ආයෙම ඒගොල්ලන්ට පොඩ්ඩක් වැඩියෙන් ඉගෙන ගන්න chance එක හම්බුණා කියලා මම හිතනවා. ඉතින් once again thank you very much Pro Studies team. Thank you very much Pro Studies and I mean I'm also a part of it but mainly Pro Studies and you know everyone who participated also thank you very much for joining this Kuppy and being here and being of such great support ඉතින් මම හිතනවා මම උපරිමයෙන් උපරිමයෙන් ඔයගලන්ට මේවා කියවුවා කියලා අපි ඉස්සරහටත් මේ සබ්ජෙක්ට් එක ගැන කතා කරන්න හම්බෙමු මේ වගේම ඒප්‍රිල් එක්සෑම් එක කොහොම හරි කුට දාගමු ඉතින් හැමෝටම උනන්දුවෙන් පාඩම් කරන්න උනන්දුවෙන් වැඩ ටික කරගන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම තමයි මම හිතන්නේ මෙතන මේන්ලි ගොඩක්ම ඉන්නේ අපේ කොලෙජ් ළමයි කියන්නේ කොලෙජ් එකේ එක්සෑම් එක කරන කට්ටිය and external කට්ටිය වුණත් මම කැමති මේ වෙලාවේ පොඩි විනාඩියක් අරගෙන ඔයගලන්ට ඉන්වයිට් කරන්න හෙට අපේ අවුරුදු උත්සවය තියෙනවා අලුත් කඩේ අවුරුදු පැවැත්වෙනවා ඒකට ඒ කියන්නේ external ද internal ද 148 149 කිසිම ભેදයකින් තොරව හැම බැච් එකටම එන්න පුළුවන් අවුරුදු උත්සවයක් තියෙන්නේ ඉතින් අනිවාර්යෙන් ඒකටත් එන්න අමතක කරන්න එපා කියලා මම හැමෝටම මොකද ගොඩක් සර්ප්‍රයිසස් ඔයගලන්ට තියෙනවා එන කට්ටියට හෙට ඒවත් එක්ක ඉතින් කාලෙකින් දකින්න ලැබුණ හොඳම උත්සවයක් දකින්න පුළුවන් වෙයි කියන එක කියලා හැමෝටම එකට ඉන්වයිට් කරලා එහෙනම් මම හිතනවා හැමෝටම good night thank you very much for participating මොනවාම හරි questions තියෙනවා නම් මට personally මම මගේ නම් එක මේක දාන්නම් chat box එකේ මට personally කතා කරන්න text එකක් දාන්න මම අනිවාර්යෙන්ම අප්‍රේල් 2 වෙනිදා ඉඳන් ඔයගලන්ට reply කරන්න පටන් ගන්නම් පොඩ්ඩක් අවුරුදු උත්සවයේ වැඩත් එක්ක බිසි වෙලා reply කරන්න බැරි වුණොත් හැරෙන්න ඒක නිසා thank you very much once again and yeah special thanks to my friend Ramita as well for supporting me with all the technical stuff at college so yeah thank you very much everyone then yeah thank you good night also Gimhani thank you Gimhani as well මම හිතන්නේ Gimhani meeting එකෙන් leave වෙලා තියෙන්නේ මේ Gimhaniට thank you moderate කරාට හොඳට session එක ගියා කියලා මම හිතනවා ඉතින් thank you everyone thank you